මේ තමයි අපේ ක්ලාස් එකේ අලුතෙන්ම ආපු වීඩියෝ ලොකේෂන් එක. සුපිරි සුපිරි. එන්න අපි ක්ලාස් එකේ වටේ රවුමක් යන්න. මේ තමයි අපි අලුතෙන් හදපු දොර. මේ තියෙන්නේ සිරස ඩාන්ස් ස්ටාර් ෆොටෝස්. මේ තියෙන්නේ සර්ගේ පික්චර්ස් ගැම්මක් නේ. ගැම්මක් තමයි. මේ තියෙන්නේ අපේ මියුසික් වීඩියෝ ෆොටෝස්. පොඩි කාලේ තිබුණු ෆොටෝස්. මේ මං පොඩි කාලේ මේ ඩාන්ස් කරන තැනට. මේ තියෙන අපේ CCTV එක. ඩාන්ස් කරන ඒවා බලාගෙන ඉන්නේ. පේරන්ට්ස්ලාට බලන්න තියෙන්නේ එන්නේ CCTV TV එකෙන් තමයි. මේ තියෙන්නේ අපේ ඩාන්සින් ක්ලාස් එකේ මිරර් එක. අපි මේක බලන් තමයි නටන්නේ. මේ තියෙන්නේ ලයිට් ෆයිටර්ස් අපේ ලයිට් ඇට් ගෲප් එක. මේ තියෙන්නේ තරු සමග ගත්ත ෆොටෝස්. මේ තියෙන්නේ ඩාන්ස් කොන්සර්ට්ස් ටික. මේ තියෙන්නේ ක්ලාස් ෆන් ඉවෙන්ට්ස්. අපේ ට්‍රිප් ගිහිල්ලා තියෙන ඒවා, අවුරුදු උත්සවල්, ක්‍රිස්මස් පාටිස් ඔක්කොම තියෙනවා. මේ තියෙන්නේ කූල් ස්ටෙප්ස් කිඩ්ස් ලගේ ෆොටෝස්. කිඩ්ස්. මේ තියෙන්නේ cool steps crew at events. මේ කොම්පිටිෂන්ස් වලට ගිහිල්ලා තියෙන ඒවා. මේ කූල් ස්ටෙප්ස් ෆැමිලි එක. කූල් ස්ටෙප්ස් ෆැමිලි මේ කියන්නේ මෙතන ඔක්කොම ඉන්න බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ කූල් ස්ටෙප්ස් ටිකේ and regulations. Regulations. මේ තියෙන්නේ T10 Abu Dhabi cricket match එකේ අපි ඩාන්ස් කරා. ඒ කූල් ස්ටෙප් එක. මෙතන තමයි ක්ලාස් ෆීස් ගෙවන්නේ. මේ තමයි අපේ කූල් ස්ටෙප් එකෙන් ගත්තපු ඔක්කොම ට්‍රොෆීස් උයි මෙඩල්ස් උයි. තව අලුතෙන් දොරක් දැම්මා. දැන් අපි යන් ස්පෙෂල් තැනකට. මේක තමයි කූල් ස්ටෙප්. යෝ! මෙතන තමයි අපි ගොඩක් ඩාන්ස් වීඩියෝස් කරන්නේ. ඔයගොල්ලෝ කූල් ස්ටෙප් එකට එන්න අනිවාර්යෙන්ම හොඳට නටන්න. හොඳයි. බයි. තව සර්ප්‍රයිස් එකක් තියෙනවා. ඒක ඔයගොල්ලෝ ළඟදිම බලාපොරොත්තු වන්න. ග ග ග ග..